ආයුබෝවන්. දේශපාලන විද්‍යාව හදාරන දරුවන් වෙනුවෙන් ගෙනෙනු ලබන පාඩම් මාලාවේ තවත් එක් වැදගත් මාතෘකාවක් පිළිබඳව සාකච්ඡා කරන්න ලබන්නටයි අද අපි සූදානම් වෙන්නේ. අද අපගේ මාතෘකාව බවට පත්වෙන්නේ වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතිය සහ එහි වෙනස්කම්. ශ්‍රී ලංකාවේ 1802 දී බ්‍රිතාන්‍ය කිරීටය යටත්විජිතයක් බවට පත් වුණා. ශ්‍රී ලංකාවේ ව්‍යවස්ථානුකූල පාලනයේ ආරම්භයක් සනිටුහන් වෙන්නේ 1833 දී. ඒ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ඇති කිරීමත් සමග. ඉන් අනතුරුව ඔබ අප දන්නා කාරණාවක් තමයි විවිධ ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ හරහා ශ්‍රී ලංකාව පාලනය කෙරුණා. නමුත් ශ්‍රී ලංකාවේ දේශපාලන ඉතිහාසයේ වැදගත් සන්ධිස්ථානයක් සනිටුහන් කෙරෙන්නේ 1931 දී ඒ ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ඇති කිරීමත් සමග. ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ඇති වුණා කියන්නෙම ශ්‍රී ලංකාවේ යටත් විජිත පාලනයේ නිශ්චිත වෙනසක් මගින් සිදු වුණා. ප්‍රථම වතාවට ශ්‍රී ලාංකිකයන්ට වගකීම් සහිත ආණ්ඩුවක් හිමි වුණා. ඒ විතරක් නෙමෙයි මහජනතාවට දේශපාලන බලය හිමි වුණා. මේ වගේ ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය හරහා වැදගත් ප්‍රතිසංස්කරණ ගණනාවක් සිදු වුණා. නමුත් ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය මගින් ශ්‍රී ලාංකිකයන්ට පූර්ණ නිදහස හිමි වුණේ නැහැ. එම නිසා ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය හඳුන්වනවා නිදහස් ආණ්ඩු ක්‍රමයත් යටත් විජිත ආණ්ඩු ක්‍රමයත් අතර මැදි ආණ්ඩු ක්‍රමයක් වශයෙන්. කෙසේ වෙතත් ඩොනමෝර් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය ලංකා ජාතික සංගමය අපේක්ෂා කළ ආකාර එකක් වුණේ නැහැ. එම නිසාම දිගින් දිගටම බ්‍රිතාන්‍ය ආණ්ඩුවට විවිධ ඉල්ලීම් සහ බලපෑම් සිදු කරනු ලැබුවා. එහි ප්‍රතිඵලයක් විදිහට 1946 රාජාඥාව මගින් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව ශ්‍රී ලංකාව සඳහා සෝල්බරි ව්‍යවස්ථාව නීතිගත කරනු ලබනවා. ඉන් අනතුරුව 1947 දී ශ්‍රී ලංකාවේ මැතිවරණය පවත්වන ඩී.එස්.එන් නායක මහතා අග්‍රාමාත්‍යවරයා බවට පත් කර ගන්නවා. මේ අතර වාරයේදී බ්‍රිතාන්‍යයන් තීරණය කරනවා ඉන්දියාවට නිදහස ලබා දෙන්නට. ඒත් සමගම ලාංකිකයන් නැවත වරක් බ්‍රිතාන්‍යයන්ගෙන් ඉල්ලීම් සිදු කරනවා ලංකාවට නිදහස ලබා ගැනීම සම්බන්ධව. එහි ප්‍රතිඵලයක් විදියට බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව 52ක් සම්මත කරමින් ලංකාවට නිදහස ලබා දෙනවා. ඒ තමයි 1947 ස්වාධීනතා පනත සහ 1947 නිදහස් රාජාඥාව. සෝල්බරි ව්‍යවස්ථාව වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතියට අනුව සකස් කරනු ලැබුවා. වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතිය කියලා කියන්නේ බ්‍රිතාන්‍ය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූලව සකස් කරන ලද්දක්. අපි දැන් බලමු වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතියක ලක්ෂණ මොනවාද කියලා. ආණ්ඩුක්‍රම ව්‍යුහය තුළ කේන්ද්‍රීය ස්ථානය පාර්ලිමේන්තුවට හිමිවීම, පාර්ලිමේන්තුවට වග කියන කැබිනට් මණ්ඩලයක් පැවතීම, පාර්ලිමේන්තුව නෛතික වශයෙන් උත්තරීතර වීම, පාර්ලිමේන්තුවෙන් පත් වූ මන්ත්‍රීන්ගේ ආණ්ඩුව සකස් වීම, ආණ්ඩුව පාර්ලිමේන්තුවට වගකීම, පාර්ලිමේන්තුවේ අධිකාරීත්වයට නිසක වශයෙන් අභියෝග කළ නොහැකි ලෙස අධිකරණයේ භූමිකාව සීමා සහිත වීම, කේවල මන්ත්‍රී ඡන්ද කොට්ටාශ ක්‍රමය මත පදනම් වූ ද්විපක්ෂ ක්‍රමය ආදිය වෙස්ට්මිනිස්ටර් ආකෘතියේ ලක්ෂණ විදියට පෙන්වා දෙන්නට පුළුවන්. සෝල්බරි ව්‍යවස්ථාව නාමික විධායකය පිහිටුවීමේදී, පාර්ලිමේන්තු ව්‍යුහය සකස් කිරීමේදී සහ කැබිනට් මණ්ඩලය පිහිටුවීමේදී ආදී අංග ලක්ෂණවලදී වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතිය අනුව සකස් කරනු ලැබුවා. නමුත් ඇතැම් අංග වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතියට අනුකූල වූයේ නැහැ. අපි දැන් බලමු වෙස්ට්මිනිස්ටර් ආණ්ඩුක්‍රම ආකෘතියට අනුකූල නොවූ සෝල්බරි ව්‍යවස්ථාවේ පැවති අංග මොනවාද කියලා. සෝල්බරි ව්‍යවස්ථාව ලිඛිත ව්‍යවස්ථාවක් වීම, සාපේක්ෂ වශයෙන් අනම්‍ය ව්‍යවස්ථාවක් වීම, ව්‍යවස්ථා විවරණ බලය සීමිත සහ අප්‍රකාශිත ලෙස අධිකරණයට හිමිවීම එම අංග ලෙස පෙන්වා දෙන්නට පුළුවන්. සෝල්බරි ව්‍යවස්ථාවෙන් ලංකාව බහුවාර්ගික සහ බහුආගමික සමාජයක් බව පිළිගත් අතර ස්වාධීන අධිකරණයක් සහ ස්වාධීන රාජ්‍ය සේවයක් ඇති කිරීමට ව්‍යවස්ථාවෙන් පියවරගෙන තිබුණි. ව්‍යවස්ථාව ක්‍රියාත්මක වූ කාල සීමාවේදී එනම් 1947 සිට 1972 දක්වා සංශෝධන 8ක් ව්‍යවස්ථාවට සිදු කර තිබුණි. කෙසේ නමුත් සෝල්බරි ව්‍යවස්ථාවේ පැවති දුර්වලතා පදනම් කරගෙන සෝල්බරි ව්‍යවස්ථාව වෙනුවට නව ව්‍යවස්ථාවක් සකස් කිරීමේ අවශ්‍යතාවය ඇති වෙලා තිබුණා. ඒ අනුව 1972 දී නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ස්ථාපිත කරනවා. අපි දැන් බලමු සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පැවති දුර්වලතා. එසේ නැත්නම් 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිහිටුවීමට හේතු සාධක වූ කාරණා මොනවාද කියලා. සෝල්බරි ව්‍යවස්ථාව යටතේ ලංකාව තවදුරටත් බ්‍රිතාන්‍ය කිරීටයේ රාජ්‍යයක් වශයෙන් නොපැවතිය යුතුයයි ප්‍රබල මතයක් ගොඩනැගීම,
ලංකාව සමූහ ආණ්ඩුවක් බවට පත් කිරීමේ අවශ්‍යතාව, රාජ්‍ය සේවා කොමිෂන් සභාව සහ අධිකරණ සේවා කොමිෂන් සභාව සම්බන්ධයෙන් පැවති ගැටලු. නිදහස ලැබූ බොහෝ රාජ්‍ය එම රටවල ජනතා සහභාගීත්වයෙන් නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් සකස් කරගෙන තිබුණද ලංකාවේ පැවතියේ බ්‍රිතාන්‍ය ආණ්ඩුවේ සෝල්බරි කොමිසම විසින් අධිරාජ්‍ය අවශ්‍යතාවලට අනුව ගොඩනගන ලද ව්‍යවස්ථාවකි. එය ලාංකික ජනයාගේ අවශ්‍යතා මත පදනම් වූ දේශජ ව්‍යවස්ථාවක් නොවිය. තවද සෝල්බරි ව්‍යවස්ථාවෙන් ලංකාවට ප්‍රදානය කරනු ලැබුවේ ඩොමීනියන් තත්ත්වයේ නිදහසකි. එහිදී බ්‍රිතාන්‍ය රජු ලංකාවේ රාජ්‍ය නායකයා වශයෙන් පිළිගැනීම සිදු වූ අතර ඔහු යටතේ සියලු කටයුතු ක්‍රියාත්මක විය. එය ස්වාධීන රටකට නුසුදුසු වූ අතර එමගින් පෙන්නුම් කළේ පරාධීනත්වයයි. එපමණක් නොව බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව ආදර්ශයට අනුව යමින් ගොඩනගන ලද සෝල්බරි පාර්ලිමේන්තුව පරමාධිපත්‍ය බලයකින් යුක්ත නොවිය. එම බලය 29 දෙක වගන්තිය, අධිකරණ ප්‍රතිනිරීක්ෂණ බලය සහ 1947 ස්වාධීනතා පනත ආදිය මගින් සීමා කර තිබුණි. ඊට අතිරේකව සෝල්බරි ව්‍යවස්ථාවේ නිදහස් රටකට නුසුදුසු ව්‍යවස්ථාමය විධිවිධාන පැවතිණි. ලංකාවේ විධායක කටයුතු මෙහෙයවීමේ බලය තවදුරටත් බ්‍රිතාන්‍ය කිරීටය සතුවීම, ලංකා පාර්ලිමේන්තුව සම්මත කරන සමහර අනපනත් නීතිගත කිරීමට බ්‍රිතාන්‍ය කිරීටයේ අනුමැතිය ඍජුවම ලබාගත යුතු වීම ආදිය ඒ අතර වේ. තවද රාජ්‍ය සේවකයන් තනතුරු දැරීමට හැකි වන්නේ බ්‍රිතාන්‍ය රජනගේ කැමැත්ත ඇති තාක් කල් පමණි. එපමණක් නොව ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍ය ව්‍යවස්ථා සැකසීමේදී එම රටේ ජනතාවට හිමිවන අයිතීන් මොනවාද යන ව්‍යවස්ථාවට ඇතුළත් කරයි. නමුත් සෝල්බරි ව්‍යවස්ථාවේ එවැන්නක් නොතිබූ අතර ඒ වෙනුවට පැවතියේ සුළු ජාතික රැකවරණයට යෙදූ විධිවිධාන පමණි. මෙම දුර්වලතා 1972 ව්‍යවස්ථාව බිහිවීමට හේතු ප්‍රධාන කරුණු ලෙස පෙන්වා දෙන්නට පුළුවන්. මේ සියලු කරුණු සම්බන්ධව සලකා බලා ව්‍යවස්ථාව ප්‍රතිසංස්කරණය කිරීම සඳහා අවස්ථා දෙකකදී පියවර ගනු ලැබුවා. ඉන් පළමුවන අවස්ථාව තමයි SWRD බණ්ඩාරනායක මහතා ඒකාබද්ධ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවක් පිහිටුවීම. එහිදී SWRD බණ්ඩාරනායක මහතා ඝාතනය වීමත් සමග එම අවස්ථාව යටපත් වෙලා ගියා. ඉන් අනතුරුව එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව ශ්‍රී ලංකාව සමූහ ආණ්ඩුවක් බවට පත් කිරීමේ අරමුණ ඇතුව පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවක් පිහිටෙවුවා. නමුත් එවකට විපක්ෂය නව ව්‍යවස්ථාවක් ස්ථාපිත කිරීමේ අරමුණ ඇතිව මේ සඳහා විරෝධය පළ කළා. එය අනුව ව්‍යවස්ථාව ප්‍රතිසංස්කරණය කිරීම සඳහා ගනු ලැබූ උත්සාහයන් දෙකම අසාර්ථක වුණා. ඉන් අනතුරුව නව ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීම සඳහා පියවර ගනු ලැබුවේ 1970 පස්සේ සමගි පෙරමුණු ආණ්ඩුව විසින්. ප්‍රථම ජනරජ ව්‍යවස්ථාව 1972 මැයි මාස සිට 1978 වසර දක්වා ක්‍රියාත්මක විය. එහි ප්‍රධාන ලක්ෂණ මෙසේය. කැබිනට් ආණ්ඩු ක්‍රමයක් වීම, වෙස්ට්මිනිස්ටර් රාජාණ්ඩු ක්‍රමය අහෝසි කොට ප්‍රථම වරට සමූහ ආණ්ඩු ක්‍රමයක් ඇති කිරීම, ජනතා පරමාධිපත්‍ය සංකල්පයට කේන්ද්‍රීය වැදගත්කමක් ලබා දීම, ජාතික රාජ්‍ය සභාව ජනතාවගේ පරමාධිපත්‍ය බලය ක්‍රියාවට නංවන එකම නියෝජිතයා බවට පත් කිරීම, ජනතා පරමාධිපත්‍ය බලයෙන් පත් වූ අගමැති විසින් නාම මාත්‍ර විධායකය පත් කිරීම, සෝල්බරි ව්‍යවස්ථාවේ පැවති ඇතැම් සංවරණ හා තුලන විධිවිධාන ඉවත් කිරීම, ශ්‍රී ලංකාවේ ඒකීය රාජ්‍යයක් ලෙස ව්‍යවස්ථාගත කිරීම, රාජ්‍ය හා බෞද්ධාගම අතර සම්බන්ධතාවයට ව්‍යවස්ථාව තුළ පදනමක් ලබා දීම, සිංහල පමණක් රාජ්‍ය භාෂාව කිරීම, රාජ්‍ය සේවය සහ අධිකරණ සේවය වඩා සමීප ලෙසින් දේශපාලන විධායකය සමග සම්බන්ධ කිරීම. සෝල්බරි ව්‍යවස්ථාවෙන් නොසලකා හැර තිබූ රාජ්‍ය ප්‍රතිපත්ති මූලධර්ම සහ මානව අයිතිවාසිකම් පිළිබඳ විධිවිධාන 1972 ව්‍යවස්ථාවට ඇතුළත් කෙරිණි. එසේ වුවද මේවා අධිකරණය මගින් ක්‍රියාත්මක කරගත නොහැකි විය. ව්‍යවස්ථාදායකයේ සංගතිය සහ ස්වාධිපත්‍ය. සෝල්බරි ව්‍යවස්ථාව යටතේ පාර්ලිමේන්තුවේ ප්‍රධාන ආයතනය වූයේ නියෝජිත මන්ත්‍රී මණ්ඩලයයි. එහි සමාජික සංඛ්‍යාව කොපමණ ප්‍රමාණයක් විය යුතුදැයි ව්‍යවස්ථාවේ දක්වා තිබුණේ නැත. සීමා නිර්ණය කොමිසම් සභාව විසින් ඡන්ද කොට්ටාශ බෙදා වෙන් කිරීම මගින් සංඛ්‍යාව තීරණය කළ යුතුයයි ව්‍යවස්ථාවේ සඳහන් විය. දෙවන මණ්ඩලය වූ සෙනට් සභාව 30 දෙනෙකුගෙන් සමන්විත විය. ඉන් 15 දෙනෙකු අගමැතිගේ උපදෙස් මත අග්‍රාණ්ඩුකාරවරයා විසින් පත් කරන ලද අතර ඉතිරි 15 දෙනා පාර්ලිමේන්තුවේ නියෝජිත මන්ත්‍රී මණ්ඩලය තුළ නියෝජනය වූ දේශපාලන පක්ෂ විසින් තෝරා පත් කර ගන්නා ලදී. සෝල්බරි ව්‍යවස්ථාව යටතේ පාර්ලිමේන්තුවට පරම ව්‍යවස්ථාදායක බලයක් හිමි නොවීමට හේතු ගණනාවකි. 29 දෙක වගන්තිය සංශෝධනයට හෝ අහෝසි කිරීමට පාර්ලිමේන්තුවට බලය නොතිබීම,
යම් පනතක් ව්‍යවස්ථාවට අනුකූල නොවේ නම් මෙම නීති බල රහිත කිරීමේ බලය අප්‍රකාශිතව අධිකරණයට තිබීම. 1947 ලංකා ස්වාධීනතා පනත අනුව ලංකාවේ ඉල්ලීම හා කැමැත්ත මත ලංකාව වෙනුවෙන් නීති පැනවීමේ බලය බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව සතුවීම ආදිය එම කරුණු ලෙස පෙන්වා දීමට පුළුවන්. 1972 ව්‍යවස්ථාව යටතේ ජාතික රාජ්‍ය සභාව නීති සම්පාදනය කිරීමේ බලතල සහිත එකම ආයතනය විය. ශ්‍රී ලංකා සමූහ ආණ්ඩුවේ රාජ්‍ය බලය ක්‍රියාවට නංවනු ලබන උත්තරීතර උපකරණය වූයේ ජාතික රාජ්‍ය සභාවයි. ජාතික රාජ්‍ය සභාවේ බලතල 44 වන වගන්තියට අනුව ජාතික රාජ්‍ය සභාවේ ව්‍යවස්ථාදායක බලතල උත්තරීතර විය. ජාතික රාජ්‍ය සභාවේ උත්තරීතර බලයට අනුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හෝ ව්‍යවස්ථාවෙන් කොටසක් හෝ පරිච්ඡින්න කිරීමේ බලයද සංශෝධනය කිරීමේ බලයද නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පැනවීමේ බලයද ඇතුළත් විය. 45 වන වගන්තියට අනුව ජාතික රාජ්‍ය සභාවට හිමිවන ව්‍යවස්ථාදායක බලය අත්හැරීමට පැවරීමට හෝ කිසිදු ආකාරයකින් අනසතු කිරීමට හැකියාවක් නොතිබිණි. 39 වන වගන්තියට අනුව ජාතික රාජ්‍ය සභාව විසින් පනවන ලද කිසිම නීතියක වළංගුභාවය ප්‍රකාශ කිරීමට හෝ ඒ පිළිබඳව මතයක් ප්‍රකාශ කිරීමට හෝ අධිකරණයට හෝ වෙනත් ආයතනයකට හෝ බලයක් හිමි නොවිය. මේ කරුණු අනුව සෝල්බරි ව්‍යවස්ථාදායකය මෙන් නොව 1972 ව්‍යවස්ථාදායකය පූර්ණ ස්වාධිපත්‍ය බලය සහිත ආයතනයක් විය. විධායකයේ ස්වභාවය සහ බලතල සෝල්බරි ව්‍යවස්ථාව යටතේ පිහිටුවන ලද විධායකය කැබිනට් විධායකයක් විය. රටේ ප්‍රධාන පාලන සංස්ථාව වූයේ කැබිනට් මණ්ඩලයයි. කැබිනට් මණ්ඩලයේ නායකයා වූයේ අගමැතිවරයාය. අගමැතිවරයා ලෙස පත් කළ යුතු වූයේ නියෝජිත මන්ත්‍රී මණ්ඩලයේ බහුතරයකගේ විශ්වාසය දිනාගත් මන්ත්‍රීවරයාය. කිසිදු දේශපාලන පක්ෂයකට බහුතරයක් නොමැති අවස්ථාවකදී අගමැතිවරයා තම අභිමතයට අනුව පත් කිරීමට අග්‍රාණ්ඩුකාරවරයාට අවකාශය තිබිණි. 1972 ව්‍යවස්ථාවට අනුව දේශපාලන විධායකය වූයේ අගමැති ප්‍රමුඛ කැබිනට් මණ්ඩලයයි. අගමැති ජාතික රාජ්‍ය සභාවේ බහුතර විශ්වාසය දිනාගත් මන්ත්‍රීවරයාය. ඇමතිවරුන් සහ අමාත්‍යංශ තීරණය කිරීම, අමාත්‍යවරුන්ගේ විෂය හා කාර්ය තීරණය කිරීම අගමැති සතු කාර්යයක් විය. එපමණක් නොව එතෙක් පැවති රාජ්‍ය සේවා කොමිෂන් සභාව අහෝසි කර රාජ්‍ය සේවයට අදාළ වගකීම් ඇමති මණ්ඩලය වෙත පැවරී තිබිණි. සුළු ජන අයිතිවාසිකම් සෝල්බරි ව්‍යවස්ථාවෙහි සුළු ජන කණ්ඩායම්වල අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ අරමුණින් විධිවිධාන ගණනාවක් ඇතුළත් කර තිබිණි. ඒවා එකින් එක විමසා බැලීම වැදගත් වේ. 29 වගන්තිය සුළු ජන කණ්ඩායම්වල අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට ඇතුළත් කරන ලද ප්‍රබල විධිවිධානයක් වූයේ මෙම 29 වගන්තියයි. ආගමික නිදහස තහනම් කිරීම හෝ සීමා කිරීම නොකළ යුතු බව, එක් වාර්ගික හෝ ආගමික හෝ ජන කණ්ඩායමක් වෙනත් ජන කණ්ඩායමකට බල නොපාන අවහිරකම් වලට හෝ සීමා කිරීම් වලට හෝ ලක් නොකළ යුතු බව, වාර්ගික හෝ ආගමික හෝ ජන කණ්ඩායමකට වෙනත් එවැනි ජන කණ්ඩායමකට හිමි නැති වරප්‍රසාද ලබා නොදිය යුතු බව ආදී විධිවිධාන යටතේ දක්වා තිබුණි. බහුමන්ත්‍රී ආසන ක්‍රමය මෙමගින් අපේක්ෂා කරනු ලැබුවේ ඇතැම් ප්‍රදේශවල ප්‍රධාන ජන වර්ගය සමග මිශ්‍රව ජීවත් වන සුළු ජන කණ්ඩායම් වලට නියෝජනයක් සැපයීමයි. 1946 වසරේදී පිහිටුවන ලද ඡන්ද කොට්ඨාශ සීමා නිර්ණය කිරීමේ කොමිසම් සභාව විසින් බදුල්ල, බලංගොඩ, කඩුගන්නාව, අම්බලන්ගොඩ, බලපිටිය සහ මැද කොළඹ යන බහුමන්ත්‍රී ඡන්ද කොට්ඨාශ පිහිටුවන ලදී. කෙසේ නමුත් සෝල්බරි කොමිසම මගින් බහුමන්ත්‍රී කොට්ඨාශ පිහිටුවීම මගින් අපේක්ෂා කළ අරමුණු ඉටු වූයේ නැත. නාමකරණයෙන් මන්ත්‍රීවරු 6 දෙනෙකු නියෝජිත මන්ත්‍රී මණ්ඩලයට පත් කිරීම. මෙමගින් අපේක්ෂා කරනු ලැබුවේ යුරෝපීය, බර්ගර් සහ මුස්ලිම් ජන කොටස් වෙනුවෙන් නියෝජනයක් ලබා දීමයි. අග්‍රාණ්ඩුකාරවරයා විසින් මෙම මන්ත්‍රීවරු පත් කළ යුතු වූයේ අගමැති උපදෙස් පරිදිය. එබැවින් සුළු ජන අයිතිවාසිකම් සඳහා පත් කළ මන්ත්‍රීවරුන්ගෙන් සැබෑ ලෙසින්ම එම අරමුණු ආරක්ෂා වූයේ නැත. සෙනට් මණ්ඩලය මෙහිදී සෙනට් මණ්ඩලයේ සාමාජිකයන්ගෙන් අඩක් අග්‍රාණ්ඩුකාරවරයාගේ අභිමතය පරිදි පත් කිරීමට විධිවිධාන සැලසීම මගින් සුළු ජන කොටස්වල සාමාජිකයන්ට ඔවුන් නියෝජනය කරන සුළු ජන කොටස්වල අයිතිවාසිකම් වෙනුවෙන් ක්‍රියා කිරීමට ඉඩ සැලසීම අපේක්ෂාව විය. නමුත් සභිකයින් පත් කිරීමේදී අගමැතිවරයා දේශපාලන පක්ෂ කෙරෙහි ඇති දේශපාලන පදනමද සැලකිල්ලට ගත් බව පැහැදිලිව පෙනෙන්නට තිබුණි. මෙහි ප්‍රතිඵලය වූයේ අගමැතිවරයා විසින් පත් කරන ලද පිරිස අගමැතිවරයා නියෝජනය කළ දේශපාලන පක්ෂවලට ලැදි පිරිසක් වීමය.
මෙම තත්ත්වය නිසා ලංකාවේ සෙනට් මණ්ඩලය සුළුතර අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ ප්‍රමාණවත් යාන්ත්‍රණයක් ලෙසින් සැලකිය නොහැකි විය. මීට අමතරව ස්වාධීන රාජ්‍ය සේවා කොමිෂන් සභාවක් පිහිටුවීම, අධිකරණ සේවයේ ස්වාධීනත්වය සඳහා ඇති කළ විධිවිධාන ආදියද සුළු ජාතීන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට සහාය විය. මූලික අයිතිවාසිකම්. මානව හිමිකම් ආරක්ෂා කිරීම සඳහා මානව හිමිකම් නීති සංග්‍රහයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කිරීම ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩු ක්‍රමයන්හි ලක්ෂණයකි. ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ඉතිහාසයේ ප්‍රථම වරට මූලික අයිතිවාසිකම් පිළිබඳ ප්‍රකාශයක් ලෝකයේ සෙසු රටවල අයිතිවාසිකම් ප්‍රකාශ අනුගමනය කරමින් 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ පිහිටුවා තිබේ. එලෙස 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කරන ලද මූලික අයිතිවාසිකම් ගණනාවකි. සර්වසාධාරණීයත්වය, අත්නෝමතික ලෙස ජීවිත අහිමි කිරීමෙන් නිදහස් වීම, නිදහස් සහ පෞද්ගලික සුරක්ෂිතභාවය, සිතීමේ නිදහස, හෘද සාක්ෂියේ නිදහස සහ ආගමික නිදහස, ස්වකීය සංස්කෘතිය භුක්ති විඳීමේ සහ වැඩි දියුණු කිරීමේ නිදහස, භාෂණය සහ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස එලෙස දක්වා තිබේ. නමුත් මෙම අයිතිවාසිකම් පරිච්ඡේදයේ දුර්වලතා ගණනාවක් පැවතුණි. එනම් මෙම ව්‍යවස්ථාවෙන් සඳහන් අයිතිවාසිකම් වලට අවසර දිය හැකි සීමාවන්ට යටත් කර තිබීම. අයිතිවාසිකම් උල්ලංඝනය වූ විටකදී ඒ සම්බන්ධව නෛතික පිළිසරණ පැතීමේ ක්‍රමයක් නොවීම. ව්‍යවස්ථාවේ දක්වා තිබූ බොහෝ අයිතිවාසිකම් මෙරට පුරවැසියන්ට පමණක් සීමා වී තිබීම. ව්‍යවස්ථාවේ පිළිගන්නා ලද අයිතිවාසිකම් ක්ෂේත්‍රයේ පටු එකක් වීම. මෙහි සඳහන් අයිතිවාසිකම් පැරණි ස්වාභාවික සම්ප්‍රදායේ එන සිවිල් සහ දේශපාලන අයිතිවාසිකම් වලට සීමා වීම. මෙවැනි දුර්වලතා අයිතිවාසිකම් ප්‍රකාශනයේ ඇතුළත් වුවද ප්‍රථම වරට සමස්ත ජනයාගේම අයිතීන් ආරක්ෂා කිරීමට මූලික අයිතිවාසිකම් ප්‍රකාශයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කිරීමේ ඉතා වැදගත් වේ. රාජ්‍ය සේවය සහ අධිකරණය. සෝල්බරි ව්‍යවස්ථාව යටතේ රාජ්‍ය සේවය. සෝල්බරි ව්‍යවස්ථාව මගින් රාජ්‍ය සේවය පිළිබඳ වගකීම ඇමති මණ්ඩලය වෙත පවරන ලදී. එක් දෙපාර්තමේන්තුවල කටයුතු පිළිබඳ වගකීම අදාළ ඇමතිවරයාට මුළුමනින්ම භාර විය. කටයුතු සම්බන්ධීකරණය කර පරිපාලනය කිරීමට ස්ථිර ලේකම්වරයෙකු අගමැති උපදෙස් මත අග්‍රාණ්ඩුකාරවරයා විසින් පත් කරන ලදී. රාජ්‍ය සේවකයන් පත් කිරීම, ඉවත් කිරීම, විනය පාලනය කිරීම ස්වාධීන රාජ්‍ය සේවා කොමිසමට පවරන ලදී. දේශපාලන අතපැවීම් වලින් ආරක්ෂා වන ව්‍යවස්ථානුකූල විධිවිධාන යටතේ රාජ්‍ය සේවා කොමිසම පත් කරන ලදී. රාජ්‍ය සේවය පිළිබඳ සුළුතර කණ්ඩායම් අතර විශ්වාසය ගොඩනැගීම කොමිසම පත් කිරීමට බලපෑ ප්‍රධාන හේතුවකි. කෙසේ වුවද කොමිසමේ ස්වාධීනත්වය ආරක්ෂා නොවූ නිසා කොමිසම නිරන්තරයෙන් විවේචනයට ලක්විය. 1972 ව්‍යවස්ථාව යටතේ රාජ්‍ය සේවය. 1972 පළමු ජනරාජ්‍ය ව්‍යවස්ථාව මගින් රාජ්‍ය සේවය ඉතා පැහැදිලි ලෙස අමාත්‍ය මණ්ඩලයේ පාලනය යටතට පත් කරන ලදී. රාජ්‍ය නිලධාරීන් පත් කිරීම, මාරු කිරීම, ඉවත් කිරීම හා විනය පාලනය අමාත්‍ය මණ්ඩලයට භාර විය. සෝල්බරි ව්‍යවස්ථාව යටතේ අධිකරණය. අග්‍ර විනිශ්චයකාරවරයා, ශ්‍රේෂ්ඨාධිකරණයේ සෙසු විනිශ්චයකාරවරු, අපරාධ විනිශ්චය කොමසාරිස්වරු පත් කරන ලද්දේ අගමැති උපදෙස් මත අග්‍රාණ්ඩුකාරවරයා විසිනි. ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරවරයෙකුට අවුරුදු 62 වන තෙක් සේවය කළ හැකිය. වසරකින් සේවය දීර්ඝ කිරීමේ බලය අගමැතිවරයාට හිමිව තිබුණි. සේවයෙන් ඉවත් කිරීම මන්ත්‍රී මණ්ඩල දෙකෙහි ඉල්ලීම මත අග්‍රාණ්ඩුකාරවරයා විසින් සිදු කළ යුතුය. සෙසු විනිසුරුවරුන් පත් කරන ලද්දේ අධිකරණ සේවා කොමිසම විසිනි. සියලු විනිශ්චයකාරවරුන්ගේ ස්වාධීනත්වය හා පක්ෂපාතීත්වය යුක්තිය පසඳලීම පිළිබඳ මහජන විශ්වාසය ඇති කිරීමට විධිවිධාන යොදන ලදී. 1972 ව්‍යවස්ථාව යටතේ අධිකරණය. 1972 ව්‍යවස්ථාව යටතේ අධිකරණ ක්ෂේත්‍රයේ වෙනස්කම් ගණනාවක්ම සිදු කරන ලදී. 1972 අභියාචනාධිකරණය පිහිටුවීම, ශ්‍රේෂ්ඨාධිකරණය සහ අභියාචනාධිකරණ විනිසුරුවරුන්ගේ දූරකාලයේ අඛණ්ඩභාවය ආරක්ෂා කිරීම, එතෙක් පැවති උසාවි පද්ධතිය අහෝසි කර අභියාචනාධිකරණය, ශ්‍රේෂ්ඨාධිකරණය, මහාධිකරණය, දිසාධිකරණය, මහේස්ත්‍රාත් අධිකරණය යන උසාවි පද්ධතිය ඇති කිරීම, ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරුන්ගේ විශ්‍රාම යා යුතු වයස අවුරුදු 63 ලෙස විනිශ්චය කිරීම, අධිකරණ සේවා උපදේශක මණ්ඩලය සහ අධිකරණ සේවා විනය මණ්ඩලය පිහිටුවීම ආදිය එලෙස සිදු කරන ලද වෙනස්කම් අතර විය.
වෙස්ට්මිනිස්ටර් ආණ්ඩු ක්‍රමාකෘතිය සහ එහි වෙනස්කම් සම්බන්ධව අපි බොහෝ කරුණු කාරණා මේ මාතෘකාව යටතේ සාකච්ඡා කරනු ලැබුවා. මේ වගේම තවත් වැදගත් මාතෘකාවක් අපි ඊළඟ වීඩියෝ එකදී සාකච්ඡා කරමු.